Welcome back to English Tube. Today we are going to learn some simple words that we frequently use. Very simple, but still it can be a bit confusing sometimes. අපි අද ඉගෙන ගන්න යන්නේ නිතර පාවිච්චි කරන simple වචන ටිකක්. සමහරක් වෙලාවට පොඩ්ඩක් පටලැවෙන තැන් තියෙන්න පුළුවන්. අපි බලමු ඉස්සෙල්ලා වචන ටික මොනවද කියලා. මෙන්න මේ වචන ටික. Each, every, all, everyone, each one, everybody, everything, no one, none, nobody, nothing, any, anything, anyone, many. අපි ඉස්සෙල්ලාම බලමු each, every, all කියන වචන තුන. දැන් ඔයාලා මේ වචන තුන නැවත අහලා ඇති. each, every, all මේ වචන වාක්‍යවල උක්තය හැටියට සර්වනාම පද හැටියට කියන්නේ I, we, you අන්න ඒ වගේ වචන හැටියට මේ වචන පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේකේ ඒක වචන බහුවචන ස්වභාවයක් තියෙනවා. each කියන එකයි every කියන එකයි ඒක වචන ස්වභාවයක් ගන්නෙ. all කියන එක බහුවචන ස්වභාවයක් ගන්න සාමාන්‍යයෙන්. අපි එක්සැම්පල් එක බලමු. each student in the class must complete the assignment. Each student in the class must complete the assignment. ඒ කියන්නේ පන්තියේ ඉන්න හැම ළමයෙක්ම assignment එක සම්පූර්ණ කරන්න ඕනේ. අපි every කියලා ගත්තොත් every student in the class must complete the assignment. ඒ කියන්නේ ඒ අදහසමයි හැම ළමයෙක්ම පන්තියේ ඉන්න මේ assignment එක complete කරන්න ඕනේ. අපි all කියන එක ගත්තොත් ඒක බහුවචන ස්වභාවයක් ගන්නෙ. ඒකට මෙහෙම කියන්න පුළුවන්. All the students in the class must complete the assignment. All the students in the class must complete the assignment. එතින් අපි කියන්නේ ඔක්කොම ස්ටුඩන්ට්ලා ඔක්කොම ශිෂ්‍යයෝ මේ assignment එක complete කරන්න ඕනේ කියන එක. දැන් බලන්න අපි මේක සියුම්ව බගත්තොත් මේකේ තියෙන වෙනස්කම් ටික. දැන් අපි මේ වචන තුන පොඩ්ඩක් බලමු. මේවා තියෙන සියුම් වෙනස්කම්. දැන් each කියන එකේදී අපි අදහස් කරන්නේ එකිනෙක කෙනා. එකිනෙකා. ඒ කියන්නේ අපි එක්කෙනෙක් ගානේ වෙන වෙනම ફોකස් කරලා තමයි කතා කරන්නේ. every කියන එකේදී අපි කියන්නේ හැමෝම. එතෙන්දී අපි හැමෝම ගැන කතා කරනවා. හැබැයි එක එක්කෙනා ගැන ફોකස් කරන්නේ නැහැ. attention එකක් අපි දාන්නේ හැමෝම ගැන. හැබැයි all කියන එක ඒකත් හැමෝම ඒක සමස්තය. එතෙන්දී ඒක සමස්තය ගැනමයි කතා කරන්නේ. මේව හරි සියුම් වෙනස්කම් තියෙන මේක තේරුම් ගන්න අපහසුමත් ප්‍රශ්නයක් නැහැ. මේක මොකද වාක්‍යවල යෙදෙනකොට ලොකු වෙනසක් නැහැ. අපි මේ බලන එක්සැම්පල්ස් ටික බැලුවට පස්සේ ඔයාලට ඒක තේරෙයි. දැන් මේ එක්සැම්පල් ටික තවත් පැහැදිලි වෙන්න මම ඔයාලට මෙන්න මේ උදාහරණයක් අරන් පෙන්නන්නම්. මේ තියෙන්නේ box එකක්. ඇත්තට මේක ටින් එකක්. අපි box එකක් කියලා කියමු. So I have a box here and I have a box full of pens. දැන් බලන්න මේකේ මට තියෙනවා pen. pen එකේ මට pen වගේක් තියෙනවා. දැන් මම ඔය each, every, all කියන එක මම මේ pen පාවිච්චි කරලා මම examples ටිකක් කියන්නම්. දැන් මට මම කියන්න හදන මේකයි. මේ pen හොඳ penද ඉවර වෙච්චද කියලා මම ටෙස්ට් කරලා බලන්න යනවා. මම අන්න ඒකයි කියන්න හදන්නේ මේ each, every, all දාලා. දැන් අපි බලමු example එක. මම කියනවා මෙහෙම. I am going to check all the pens here. I am going to check all the pens here. එතෙන්දී මම කියන මම හැම එකම චෙක් කරන්න යනවා. මම එක පෑන ගැන කියන්න ගියේ නෑ. මම මේ සමස්තයක් හැටියට ඔක්කොම පෑන් ටික මම චෙක් කරලා බලනවා ලියුණාද නැද්ද කියලා. මම ඒකත් නේ අදහස් කරන්නේ. දැන් මෙහෙම කිව්වොත් I am going to check every pen here. I am going to check every pen here. එතෙන්දී මම all වගේ තමයි. එකිනෙක චෙක් කරන කෙනා අදහස තියෙනවා. නමුත් මම එතන හැම පෑනක් ගැනම කතා කරනවා කලෙක්ටිව්ලි. ඒ කියන්නේ හැබැයි all කියන එක බහුවචන ස්වරූපයෙන් අපි කතා කරන්නේ. every කියන එක ඒකවචන ස්වරූපයෙන් අපි කතා කරන්නේ වාක්‍යවල. හරි. ඊළඟට each කිව්වට පස්සේ මම මේ each pen. I'm going to check each pen. I'm going to check each pen කිව්වොත් මම එකින් එක චෙක් කරනවා. ඒ කියන්නේ එතෙන්දී මම හැම පෑනකටම අවධානය යොමු කරනවා. එකක් ගානේ චෙක් කරනවා. අපි සිංහල තේරුම හිතුවොත් මෙහෙම. each කියන්නේ එකිනෙක. එහෙම නැත්නම් එකිනෙක කෙනා. එතකොට every කියන්නේ හැම කෙනෙක්ම හැම එකම. all කියන්නේ ඔක්කොම සියලු දේ. අන්න එහෙම අදහසක් තියෙන්නේ. නමුත් ඔය අපිට වාක්‍යවල පාවිච්චි කරනකොට ඔයාලට හරි ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේක ලොකු වෙනසක් වෙන්නේ නැහැ කොහොම පාවිච්චි කළා. මම ගොත් I am going to check all the pens කියලා මට මේ හැම එකක්ම අරගෙන මෙහෙම චෙක් කරන්න වෙනවා. හැම එකක්ම අරගෙන චෙක් කරන්න වෙනවා. එතකොට I am going to check every pen කිව්වොත් ඒත් ඒකම තමයි කරන්නේ. හැම පෑනක් බලන් මම චෙක් කරනවා. every pen. I am going to check every pen. ඒත් ඒකමයි. අපි දැන් each කියලා කිව්වොත් I'm going to check each pen. ඒත් ඒකමයි වෙන්නේ.
doesn't write. This pen is empty. This pen writes well. It's not empty. ඒ කියන වල තේරෙනවා ඇති ඒක අර අපි each every all කියන එක කොහොම පාවිච්චි කළත් අදහසේ වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි පොඩි සියුම් වෙනසක් තියෙනවා එතන. I'm going to check each pen. If it writes well, I'm going to keep it. If it doesn't write, that means it's empty. Empty කියන පෑන හිස් කියන පෑන ඉවරයි. එම්නම් පෑන ඉසි කරනවා. Okay, let's start with this one. ඒක ලියවෙන්නේ. What about this one? Let's check this one. It writes well. So I'm going to keep this. I have another pen. Let's check this one. It's a red pen. It writes well. So I have to keep this. Let's check this one. It's a blue pen. It writes well. So I'm going to keep that too. Next, this one. It doesn't write. තව පොඩි එක්සැම්පල් එකක් කියන්නම්. දැන් මට මතක් වෙච්ච දෙයක්. දැන් අපි යම්කිසි අදහසක් ප්‍රකාශ කරනකොට ඉංග්‍රීසි වලදී අපිට අර ඒ ඩිරෙක්ට් ට්‍රාන්ස්ලේෂන් එකක් හැමතිස්සෙම ඕනේ නැහැ. දැන් ඔයාලට ගොඩක් වෙලාවට අමාරු වෙන දෙයක් තමයි අපි යම්කිසි දෙයක් ප්‍රකාශ කරනකොට අපි එහෙම සිංහල වාක්‍යය හිතලා අපි ඒකම ට්‍රාන්ස්ලේට් කරන්න හදනවා ඉංග්‍රීසි වලට. එහෙම කරන්න ඕනේ නැහැ. ඔයාලට අදහස කිව්වනම් හරි. දැන් හොඳ උදාහරණ මේක. දැන් මට කියන්න ඕන නම් මේ පෑන ලියවෙන්නේ නැහැ කියලා. ඒක කියන්න ක්‍රම කීපයක් තියෙනවා. මට පුළුවන් කියන this doesn't write. එහෙම නැත්නම් this doesn't write well. මේක හරියට ලියවෙන්නේ නැහැ. එහෙම නැත්නම් මට කියන්න පුළුවන් this pen is empty. ඒ කියන්නේ පෑන හිස් කියන්නේ පෑන ඉවරයි කියන එක. එහෙම නැත්නම් this pen is out of ink. මේකේ තීන්ත නැහැ. out of ink. ඒ වගේ අපිට එක එක ක්‍රම වලින් කියන්න පුළුවන්. ඒකින්ද ඔයාලා මේක ටිප් එකක්. ඒ කියන්නේ දැන් මොකක් හරි අදහසක් ප්‍රකාශ කරනකොට කොවිලෙත් ඩිරෙක්ට් ට්‍රාන්ස්ලේෂන් එකක් කරන්න උත්සාහ කරන්න ඕනේ නැහැ. අදහස හිතලා කියන්න පුරුදු වෙන විතර ලේසි. හැබැයි ඔයාලට ඉගෙන ගන්න හින්දා ඩිරෙක්ට් ට්‍රාන්ස්ලේෂන් එකක් ඕන නම් ඒක හොයන්න මහසු වුණාට ප්‍රශ්නයක් නැහැ. හරි අපි ඊළඟ එක්සැම්පල් එකට යමු. දැන් මේ පැටි ඕනේ නැහනේ. හරි අපි ඊළඟට බලමු everybody everyone each one මේ වචන තුන බලමු. මෙතෙන්දී මේ everybody කියන එක ගොඩක් වෙලාවට අපි මිනිස්සුන්ට පාවිච්චි කරන්නේ පණ තියෙන දේවල්ට පාවිච්චි කරන්නේ. ගොඩක් වෙලාවට මිනිස්සුන්ට පාවිච්චි කරන්නේ everybody හැම කෙනෙක්ම කියන එක everyone කියන එක අපිට පණ ඇති නැති දෙකට පාවිච්චි කරන්න පුළුවන්. හැම එකක්ම එහෙම නැත්නම් හැම කෙනෙක්ම. ඊළඟට each one කියන එකත් අපිට පණ ඇති නැති දෙකට පාවිච්චි කරන්න පුළුවන්. හැම එකක්ම හැම කෙනෙක්ම කියන එක ඒවත් පාවිච්චි කරන්න පුළුවන්. මෙතෙන්දී මේ තුනම පාවිච්චි වෙන්නේ ඒක වචන විදිහට. දැන් අපි මෙහෙම examples ටිකක් ගත්තොත් everybody enjoyed the party. Everyone enjoyed the party. Each one enjoyed the party. පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. ඒ කියන්නේ everybody enjoyed the party කියන්නේ හැමෝම party enjoy කළා. Everyone enjoyed the party. Everyone enjoyed the party කියන්නේ හැම කෙනෙක්ම party එක enjoy කළා. Each one enjoyed the party කියන එක අපි වැඩි පාවිච්චි කරන්නේ නැහැ. නමුත් grammatically හරි ඒක අපි වැඩි භාවිත කරන එකක් නෙමෙයි. ඊළඟ අපි තව වචන තුනක් බලමු. No one, none, nobody. මෙතෙන්දී අපි නෙගටිව් එකක් කියවෙන්නේ. දැන් no one කියන්නේ කිසි කෙනෙක් නැහැ. none කියන්නේ ඒත් කිසිවක් නැහැ. කිසිවක් හෝ කිසි කෙනෙක් නැහැ. nobody කිසි කෙනෙක් නැහැ කියන එක. ඒක පොඩ්ඩක් පාවිච්චි කරන්නේ මිනිස්සුන්ට. no one, none කියන එක කියන්නේ පණ ඇත නැති දෙකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි examples ටිකක් බලමු. No one knows the answer. No one knows the answer. එහෙම නැත්නම් no one knew the answer. past tense එකේ. No one knows the answer. No one knew the answer. ඒ කියන්නේ කිසි කෙනෙක් උත්තරේ දන්නේ නැහැ. එහෙම නැත්නම් කිසි කෙනෙක් උත්තරේ දැනගෙන හිටියේ නැහැ past tense එක. Nobody කියලා කියන්න පුළුවන්. Nobody knows the answer. Nobody knew the answer. කිසි කෙනෙක් උත්තරේ දන්නේ නැහැ. නැත්නම් කිසි කෙනෙක් උත්තරේ දැනගෙන හිටියේ නැහැ past tense එකෙන් කියනවා. none කියන්නේ කිසිවක් නැහැ කියන එක. අපිට none කියද්දී අපි ඒක පාවිච්චි කරන මෙන්න එහෙම. None of the students knew the answer past tense එකේ. එහෙම නැත්නම් none of the students knows the answer present tense එකේ. දැන් මට මෙන්න මේක මේ none කියන එක අපිට පුළුවන් ඒක වචන බහ වචන ඒ ස්වරූප දෙකෙන් පාවිච්චි කරන්න. දැන් මම මෙහෙම කිව්වොත් none of the students know the answer. එතෙන්දී මම බහුවචන ස්වභාවයෙන් පාවිච්චි කරන්නේ. none of the students knows the answer. ඉතින් ඒක වචන ෆෝම් එකේ. එතෙන්දී මම none කිව්වහම ශිෂ්‍යෝ එකිනෙකා ගැන අදහස් කළේ ඒක මේ ඒක වචන ස්වරූපෙන් කියනවා. දැන් අපි බහුවචන විදිහට ගොත් none of the students know the answer කිව්වොත් මම එතන ඒක සමස්තයක් හැටියට බහුවචනෙන් අර all පාවිච්චි කළා වගේ තමයි මම ඒක පාවිච්චි කළා. everything අපි everything කියන එක බලමු. everything කියන්නේ හැම දෙයක්ම කියන එක. ඒක පාවිච්චිනේ ඒක වචන විදිහට. දැන් everything changes. හැම දෙයක්ම වෙනස් වෙනවා. එහෙම නැත්නම් අපිට මෙහෙම කියන්න පුළුවන්. This is everything I have. අපි කෙනෙකුට කියන්න පුළුවන් මේ මාගාව තියෙන සියලු දේ කියලා යම් කිසි දෙයක් පෙන්වන්න පුළුවන්. This is everything I have. මේ මට මාගාව තියෙන සියලුම දේවල්. හරි.
everything කියන්නේ හැම දෙයක්ම කියන එක. ඊළඟට nothing. nothing කියන්නේ කිසිවක් නැහැ කියන එක. කෙනෙක් අහලා පුළුවන් what's inside this box? මට කියන්න පුළුවන් there's nothing inside the box. There's nothing inside the box. එහෙම තමයි කෙටියෙන් කියන්න පුළුවන් nothing. There's nothing inside එතන nothing කියලා කෙටිම කියන්නත් පුළුවන්. කවුරු හරි මගෙන් අහන්න පුළුවන් මෙහෙම what are you hiding in your hands? What are you hiding in your hands? මට කියන්න පුළුවන් nothing. There's nothing in my hands. කිසිවක් නැහැ. මං කිසි දෙයක් අතේ හංගගෙන නැහැ. ඊළඟට බලමු anything, anyone. මේ වචන ටික. anything කියන්නේ යම් කිසි දෙයක්. ඒතර anyone කියන්නේ යම් කිසි කෙනෙක්. any කියන්නේ යම් කිසි කියන කෙටි අදහස. ගොඩක්කට ප්‍රශ්නාර්ථයේදී මේවා වෙදිනවා. දැන් අපි එක්සැම්පල්ස් ටිකක් බලමු. ලයිබ්‍රරි එකක ඉන්නකොට මට කියන්න ඕනේ කාට හරි මට ওই පොත් එකක් පාස් කරන්න පුළුවන් මෙහාට. එතන could you pass me any books please? එතන could you pass me any books? කියලා මම මට පොත් එකක් මෙහාට එවන්න පාස් කරන්න කියලා. එතන any කියන එක අපි එතන පාවිච්චි කරනවා. ආයි කියන්න පුළුවන් I will eat any type of fruit. I'm not picky. I will eat any type of fruit. I'm not picky. ඒ කියන්නේ ඕනම විදිහක පළතුරක් මම කනවා. I'm not picky. ඒ කියන්නේ මම තෝරන්නේ නැහැ. මට අනාසි ඕනේ ඇපල් ඕනේ මාරව කන්නේ මේවා කන්නේ එහෙම කියන්නේ ඕන පළතුරක් කනවා මම තෝරන්නේ නැහැ කියන්නේ. Do you have any money? Do you have any money? ඔයාලට වග සල්ලි කීයක් හරි තියෙනවද? ඒතර උත්තර දෙන්න පුළුවන් I don't have any. නේද? Sorry I don't have any. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් මෙහෙම Sorry I haven't got any. I haven't got any. ඒ දෙකම හරි. Do you have any questions? No I don't have. Do you have any questions? ඒතර උත්තර දෙන්න පුළුවන් No I don't have. ප්‍රශ්න නැත්තම් anyone කියන එක ගත්තොත් ඕනම කෙනෙක් කිසියම් කෙනෙක් කවුරු හරි කියන එක. Does anyone know the answer to this question? Does anyone know the answer to this question? කවුරු හරි මේ ප්‍රශ්නෙට උත්තරය දන්නවද? කවුරු හරි මේ ප්‍රශ්නෙට උත්තරය දන්නවද? If anyone needs help, I'll be there in the office. If anyone needs help, I'll be there in the office. කාටද උදව්වක් ඕන නම් මම ඔෆිස් එකේ ඉන්නවා. Did anyone call me? Did anyone call me? කවුරු හරි මට කතා කළාද? past tense එකෙන්. If anyone needs assistance, let me know. If anyone needs assistance, let me know. කාටරි උදව්වක් ඕන නම් මට කියන්න. දැන් මම මේක anything කියන එක බලමු. කිසිවක් කියන එක. Do you have anything to say? Do you have anything to say? ඔයාලට මොන හරි යමක් කියන්න තියෙනවද? No. No, I have nothing to say. I have nothing to say. මට කියන්න කිසිවක් නැහැ. එහෙම නැත්නම් I don't have anything to say. දැන් බලන්න nothing කියන එක negative තියෙන්නේ. එතකොට I have nothing to say. අපි positive විදිහට anything කියලා ගත්තොත් I don't have anything to say. එහෙම නැත්නම් I have nothing to say. ඊට පස්සේ මට කියන්න පුළුවන් you must have something to say. You must have something to say. වරය මොනවා හරි දෙයක් ඇති කියන්නේ. Not for now. If I have anything, I will let you know. Not for now. If I have anything, I will let you know. ඒක දැනට මොකුත් නැහැ. මට මොනවා හරි තියෙනවා නම් මම ඔයාලට දැනුම් දෙන්න. මම ඔයාලට කියන්න. ඊළඟට many කියන එක ගත්තොත් many කියන එකේ අපි අඟවන්නේ ගොඩක් කියන එක. He has many friends. ඔහුට ගොඩක් යාළුවෝ ඉන්නවා. I have seen many movies. මම ගොඩක් movies බලලා තියෙනවා. He has visited many countries. ඔහු ගොඩක් රටවල් වලට ගිහිල්ලා තියෙනවා. එතකොට මම හිතනවා ඔයාලට මේ වචන ටික පැහැදිලි ඇති කියලා. මේ වචන වාක්‍ය වල පාවිච්චි කරන හැටි ඔයාලට යම්කිසි අවබෝධයක් එන්න ඇති කියලා. මොන හරි පැහැදිලි තැන තියෙනවා නම් comment section එකේ දාන්න. If you are new to my channel, subscribe and click the notification bell. Share this with your friends and I'll see you in the next video.